World Photography Day Celebration 2026. Organized by Gampaha District Professional Photographic Studio Owners Association. Officially hospitality partner, Hotel Wave and Lake, Welisara, our main sponsors. World Photography Day celebration on the 18th of August 2026. 2026 ලෝක ඡායාරූප දින සැමරුම සමගාමීව අපි සංවිධානය කරන වැඩසටහනේ අද අපි ඇවිල්ලා ඉන්නේ දලුවකුඩුව ප්‍රදේශයේ තියෙන ස්ටුඩියෝ ශ්‍රී නෙතුව ආයතනයට. ඉතින් ඒ ආයතනයේ අධිපතිතුමිය අපිත් එක්ක ඉන්නවා. අපි කැමතියි අදරට යන්න ඔබතුමිය ඔබතුමියගේ නම සඳහන් කරලා. මම නිරෝෂිනී කැටේර. ඔව්. ඔබතුමිය මේ ඡායාරූප ක්ෂේත්‍රයට පිවිසිලා දැන් වසර කොපමණ කාලයක් වෙනවද? අවුරුදු 15ක් විතර. වසර 15ක මේ ආපු ගමන් මගේ ඔබතුමියටත් ඇති සුවිශේෂී සන්නිස්රාණ ටික, සුවිශේෂී මතකයක්. ඉතින් ඒ ටික අවදි කරොත්. අපි මුලින්ම කුරණ ප්‍රදේශයේ තමයි මුලින්ම ස්ටුඩියෝ එක පටන් ගත්තේ. එතන අවුරුදු 4ක විතර කාලෙකින් පස්සේ තමා අපි දළුවකොටුවට ආවේ. එදා ඉඳන් මේ දක්වා හොඳ ගමනක් එනවා. ඔබතුමියගේ මේ ස්ටුඩියෝ එක පාරිභෝගිකයන් සඳහා විවෘතව පවතින වේලාවන් සහ ඔබතුමියගේ ස්ටුඩියෝ එක මගින් පාරිභෝගිකයන් ලබා දෙන සේවාවන් පිළිබඳව අපිව දැනුවත් කරන්න. අප ආයතනය උදේ 8:30 ඉඳන් රාත්‍රී 7 වෙනකන් විවෘතව තබනවා. අපි විසින් මෙම ආයතනයෙන් හදිසි ඡායාරූපයේ සිට ඉතා විශාල ප්‍රමාණ ඡායාරූප දක්වා ඡායාරූප මුද්‍රණය, ඡායාරූප ෆ්‍රේම් කිරිල්ල, ඒ සෑම දෙයක්ම සිදු කරනවා. ඒ වගේම වෙඩින් අවස්ථාවල, එතකොට බර්ත්ඩේස්, ක්‍රිස්තියානි, ඒ වගේ ඒවත් අපි ෆොටෝ වීඩියෝ හැමදේම සිදු කරනවා. 2026 ලෝක ඡායාරූප දිනය වෙනුවෙන් ගම්පහ දිස්ත්‍රික්කයේ සංවිධානය කළ දෙන ඉතාමත් අනර්ඝ වැඩසටහනක් අගෝස්තු මාසයේ 18 වෙනිදා වේව් ඇන්ඩ් ලේක් හෝටල් පරිසරයේදී. ඉතින් ඔබතුමියගේ දායකත්වය, ඔබතුමියගේ වැඩසටහන් සැලසුම කුමක්ද මේ සඳහා? එදිනට ඡායාරූප ප්‍රදර්ශනයක් තියෙනවා. ඒකට සෑම දෙනාම ඡායාරූප ඉදිරිපත් කරන ලෙස ගොඩක් ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම එදාට අපි සියලු දෙනාගේම සහයෝගය ඒකට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඡායාරූප දිස්ත්‍රික්ක 25ක සියලුම ස්ටුඩියෝ ඕනර්ස්ලා පැමිණෙනවා. ඒකට ඔබගේ පැමිණීම සහයෝගය බලාපොරොත්තු වෙනවා. අත්දැකීම් බහුල ඡායාරූප ශිල්පිනියක් විදිහට ඔබතුමියට මොන වගේ පණිවිඩයක්ද අපේ සමාජයට, ඒ වගේම අපේ නම්බු ශිල්පීන්ට, ඒ වගේම ඔබගේ සහෝදර ශිල්පීන්ට දෙන්න තියෙන පණිවිඩය කුමක්ද? දැනට තියෙනවා තාක්ෂණය ඉතා දියුණු මට්ටමින්. ඒ සෑම තාක්ෂණයක්ම යොදාගෙන දැන් ඉස්කෝල මට්ටමින් පවා ඡායාරූප ඒ කාලෙදී අපිට තිබුණ නැති වුණාට දැන් තියෙනවා. ඒ හැම දෙයක්ම ප්‍රයෝජනයට අරගෙන හොඳ ගමනක් යන්න හැම දෙනාටම පුළුවන් වෙනවා. අප සමග අදහස් දැක්වූ ඔබතුමියට බෙහෙවින්ම ස්තුතියි. නැවතත් දිනයක හමු වෙමු. World Photography Day Celebration 2026. Organized by Gampaha District Professional Photographic Studio Owners Association. Officially hospitality partner, Hotel Wave and Lake, Welisara, our main sponsors. World Photography Day celebration on the 18th of August 2026.